ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. අලුත් රසක dessert එකක් හොයන ඔයාලා වෙනුවෙනුයි මේ Turkish milk pudding එක. වැඩි වියදමක් නැතුව ගෙදර තියෙන දේවල් වලින් ඉතා පහසුවෙන් මේක හදා ගන්නත් පුළුවන්. අපිට අවශ්‍ය වෙන්නේ fresh milk මිලිලීටර 750, පාම් පිටි මේස හැඳි 9ක්, මාගරින් මේස හැඳි 6ක්, සීනි මේස හැඳි 4ක්, වැනිලා තේ හැඳි භාගයක්, කැරමල් එකට සීනි මේස හැඳි 5යි, කෝන් ෆ්ලවර් මේස හැඳි 1යි, වතුර මිලිලීටර 200ක් විතර. මුලින්ම පෑන් එකක් ලිපිය තියලා මාගරින් ටික එකතු කරනවා. මේ ටික හොඳින් දිය වෙන්න ඕනේ. ගින්දර අඩුවෙන් තියාගන්න. හොඳින් දිය වෙච්ච මාගරින් ටිකට පාම් පිටි ටික ටික එකතු කරලා මෙන්න මේ විදිහට මිශ්‍ර කරගන්නවා. පාම් පිටි සහ මාගරින් හොඳින් මිශ්‍ර වුණාට පස්සේ ෆ්‍රෙෂ් මිල්ක් ටික මේකට එකතු කරමින් හොඳින් කලවම් කරගන්න ඕනේ. මෙතනදී පිටි කැට නැති වෙනකන් හොඳට මේක මිශ්‍ර කරගන්න අවශ්‍යයි. ලිපේ ගින්දර හුඟක් අඩුවෙන් තියාගන්න, නැත්නම් භාජනය අඩි අල්ලන්න පුළුවන්. මෙන්න මේ විදිහට හොඳින් දිය වුණාට පස්සේ අපිට තියෙන සීනි ටික එකතු කරගන්න. සීනි මේස හැඳි 4 එකතු කරනවා මම. සීනි ටිකත් හොඳට දිය වෙනකොට වැනිලා ටික එකතු කරනවා. දැන් මේ මිශ්‍රණය ආපහු ඝන වීගෙන එනවා. මේ වගේ පදමට එනකොට අපි ලිප ඕෆ් කරලා හොඳින් හැඳි ගාමින් ඊට පස්සේ කලින් ග්‍රීස් කරගත්ත අපේ භාජනයට මේක මේ විදිහට වක් කරගන්න. දැන් මේක පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ තියෙනවා. පැය භාගයකට පස්සේ මම මේ සූදානම් වෙන්නේ කැරමල් එක හදාගන්න. මුලින්ම මම කෝන් ෆ්ලවර් මේස හැන්ද වතුර මිලිලීටර 200 හොඳින් දිය කරගන්නවා. දැන් ඒක පැත්තකින් තියලා ආපහු පෑන් එකක් ලිපේ තියාගෙන අඩු ගින්දර ප්‍රමාණයක තියාගන්න. ඊළඟට සීනි මේස හැඳි 5 පෑන් එකකට දාලා මේ ආකාරයට කැරමල් කරගන්න ඕනේ. සීනි ටික හොඳින් දිය වුණාට පස්සේ කෝන් ෆ්ලවර් මිශ්‍රණය මේකට එකතු කරන්නයි අපි සූදානම් වෙන්නේ. දැන් ෆ්‍රිජ් එකේ තියලා ගත්ත අපේ පුඩින් මිශ්‍රණයට මේ කැරමල් එක උණුවෙන්ම ලේයර් එකක් විදියට දාලා ආපහු පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ. මේ තියෙන්නේ ප්ලම්ස් ටිකකින් ගානිෂ් කරගත්ත අපේ Turkish milk pudding එක. කිරිම කිරි රස අයිස්ක්‍රීම් එකක් වගේ. වෙනසකටත් එක්ක හදලා බලන්නකෝ. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.
pray